බ්‍රුර් ගණ්ඩ කිව්වලු. වෙන එකෙක් ගිහලාලු කලිසම අරන් ආවා. එකෙක් ගියාලු මචං මේ ඔය වගේ වැවක නාන්න. හරි. මේක ඇත්ත කතාවක්. පොඩ්ඩක් අයිසින් දාලා මේ කියන්නේ. දැන් ඉතින් ගිහිල්ලා මේ අර වීරයා වෙන්න. දැන් වැවේ මචං එක තැනක් තියෙනවලු මේ. මර ගහක අත්තක් දිගේ ගියාලු. ගිහිල්ලා අර ගහේ අත්තේ ඉඳන් පයින්. ඩෝ මේ අලාගනින් අපේ ගමේ මේ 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 පුහු පුහු වල කියලා එකට කියන්නේ. පුහු වල මචං මේකට මේ වලට පයින්නේ අපේ ගමේම මං විතරයි. මුගේ අර යාළුවෝ ටිකක් ඇවිල්ලා දුරින්. බලාගනින් කියලා පැන්නලු මචං. අත්තේ ඉඳලා ජබොක් ගාලා පැන්න යට ගියාලු. තප්පර 15කින් විතර උඩ ආවලු. එහෙම අත් දෙක උඩට බ්‍රුර් ගණ්ඩ කිව්වලු. ගියාලු. ආපහු ගියාලු. ආයේ තප්පර 10කින් විතර ආවලු උඩට කටින් එහෙම ගලවත් වාර බ්‍රුර් ගණ්ඩ කිව්වා. තුන්වෙනි පාරත් ආවලු බ්‍රුර් ගණ්ඩ කිව්වලු. එකෙක් මචං ගිය එකෙක් පැනලා කොණ්ඩෙන් ඇදගෙන ගොඩට ගත්තලු. වෙන එකෙක් ගිහලාලු කලිසම අරන් ආවා.